අද මම කතා කරන්න යන්නේ green card apply කරන එක ගැන 2024 සඳහා. ඒ කියන්නේ මේ පාර apply කරන්න පුළුවන් 2024 කට්ටියට. ඒකට දැන් ලංකාවේ දැන් මාර ප්‍රසිද්ධයෙන් green card apply කරilla. green card මේ පාර ලංකාවට අයදුම් කරන්න පුළුවන්. අයදුම් කරන්න බැරි list එකක් දාලා තියෙනවා. ඔයගොල්ලන්ට ඒ list එකත් link එකක් දාන්නම් ගිහින් බලන්න පුළුවන්. අපි හැමෝටම වැදගත් ඉතින් රට යන එක. ඒක නිසා අපි අද කොහොමද ඇප්ලයි කරන්න කියලා බලමු. මම මුලින්ම ප්‍රධාන වශයෙන්ම කියන්න ඕනේ මේකේ තියෙන මේ පාර තියෙන සුවිශේෂීම ලක්ෂණය තමයි මේකට ඔයාලට પાස්පෝර්ට් එකක් තියෙන්න ඕනේ නැහැ. වෙනදට ඔයාලට પાස්පෝර්ට් එකක් තියෙන්න ඕනේ. ඒකේ නම්බර් එක ගහන්න ඕනේ પાස්පෝර්ට් එකේ. මේ පාර එක සම්පූර්ණයෙන්ම අයින් කරලා තියෙනවා. ඒක ඉතින් પાස්පෝර්ට් නැති එක්කෙනෙක්ට ඕන එක්කෙනෙක්ට ඇප්ලයි කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. මේකට এডুকেෂන් ඒවා කිසිසේත්ම අදාළ වෙන්නේ නැහැ. ඕනම පුද්ගලයෙක්ට ඇප්ලයි කරන්න පුළුවන්. හරි එච්චර තමයි ඉතින් කියන්න තියෙන්නේ. මේ පාර ලොකුම වාසියක් අපි හැමෝටම මේ પાස්පෝර්ට් තියෙන්න ඕනේ නැති එක. දැන් මේකේ ඇප්ලයි කරනකොට මේ ෆොටෝ එක ඉතා වැදගත්. ෆොටෝ එක හරියටම ගහන්න ඕනේ. ඒකට ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න වෙනවා තමන්ගේ ෆොටෝ එකක්. ඒ ෆොටෝ එක හරියට අප්ලෝඩ් කරන්න ඕනේ. ඒකට අපිට දීලා තියෙනවා ඒ කියන්නේ සයිට් එකෙන්ම තියෙනවා ගයිඩ්ලයින් එකක්. ඔයා ෆොටෝ එක කොහොමද ඔයාගේ තියෙන්න ඕනේ කියලා. දැන් මම මුලින්ම කිව්වොත් ෆොටෝ එක. ෆොටෝ එකේ මේ පික්සල් ගාන 600යි 600යි. පික්සල් 600 by 600 තියෙන්න ඕනේ. හරිනේ. ඊට පස්සේ ඒ කියන්නේ තනිකර කොටුවක් වගේ තියෙන්න ඕනේ. මම ඔයගොල්ලන්ට දැන් මගේ මේ පෙන්නන්නම් ඒ වගේ ෆොටෝ එකක්. තව තියෙන්න ඕනේ ෆෝමැට් එක ෆයිල් ෆෝමැට් එක JPG කියන්නේ අපි JPG කියන්නේ ඒ ෆෝමැට් එකකින් තියෙනවනේ ෆයිල් සයිස් එක තියෙන්න ඕනේ එක්ක කිලෝබයිට් 240ට නැත්නම් 240ට අඩුයි. නැති වුණොත් වැඩියෙන් අප්ලෝඩ් කරන්න දෙන්නේ නැහැ. ඒ කියන්නේ ඊට වඩා වැඩි වුණොත් MB ගාන මේ කිලෝබයිට්නේ ඊටත් වඩා වැඩි වුණොත් අප්ලෝඩ් කරන්න දෙන්නේ නැහැ. හරිද? ඊට පස්සේ අපිට මේ දැන් කියනවා මේගොල්ලෝ දැන් මම පළවෙනි එක පෙන්නන්න අර බෑග්ග්‍රවුන්ඩ් එක ඔයාට මේ සුදු සාමාන්‍යයෙන් ලා පාටට හුරු කියන්නේ සුදු ලාලු ඒ වගේ ලා පාටට හරියන්න බෑග්ග්‍රවුන්ඩ් එක ෆොටෝ එක ගන්න ඕනේ. ඔයාට සමහර ෆොටෝ තියෙනවනේ අපි මේ වෙන තැනක ගහ ෆොටෝ එකක් තනිකරම කැලෑවේ ගහ ෆොටෝ එකක් මේ ක්‍රොප් කරලා ගන්නවා. එතකොට එහෙම කරන්න බෑ. මොකද අර මම මේ රූපේ තියෙනවා වගේ හරියට තියෙන්න ඕනේ මේ ක්‍රොප් කරලා ගන්න බෑ. හරිද? තව එකක් තියෙනවා. ඔයගේ කෙලින්ම ෆොටෝ එක තියෙන්න ඕනේ. කැමරාව බලාගෙන කෙලින්ම මේ වගේ මේ ලේඩි ඉන්න වගේ ෆොටෝ එක තියෙන්න ඕනේ. ඔයාගේ ඒකේ ප්‍රධානම තමයි ඔයාගේ ඇස් හරියට පේන්න තියෙන්න ඕනේ ක්ලියර් එකට. ඊට පස්සේ අපිට දැන් පොඩි අයගේ ෆොටෝ ගන්න ඕන වුණොත් පොඩි අයෙක් ගන්න මේ ටික තියෙනවා. පොඩි අය ඉන්න ඕනේ විදිය අල්ලගෙන ඉන්න බෑ hina වෙලා අත වහගෙන ඒව කරගෙන බෑ. මේ ෆොටෝ විදියට ගන්න ඕනේ. ඊට පස්සේ තාටි කියනවා ඔයා කණ්ණාඩි දාන්න බෑ. කණ්ණාඩි දාන්න බෑ. ඔයා කණ්ණාඩියේ ගලවලා තමයි ෆොටෝ එක ගහන්න ඕනේ. sunglasses glasses ඔයාගේ නිකතෙන්තර දාන කණ්ණාඩි දාන්න බෑ. අනික ඔයාගේ කොණ්ඩේ හරියටම තියෙන්න ඕනේ. කොණ්ඩේ නල්ලට වැටිලා ඉස්සරහට දාගෙන එහෙම බෑ. ලස්සනට තියෙන්න ඕනේ කොණ්ඩේ. හරිද? නල්ලට වැටෙන්න බෑ. හොඳට මූණ පේන්න තියෙන්න ඕනේ. ඊට පස්සේ ප්‍රධානම එක තමයි ෆොටෝ එක මේක තියෙනවා වගේ මේකේ තියෙනවා මැද එක්කෙනයි කොන එක්කෙනයි වැඩි කියලා. ඒ කියන්නේ ෆොටෝ එක අඳුරු වෙන්න බෑ. අනික හෙව නැලි තියෙන්න බෑ. එතකොට ෆොටෝ එක රිජෙක්ට් වෙනවා. දැන් ඔයගලන්ට මේවා දැන් ඔයගොල්ලෝ ෆොටෝ එක ගැහුවට පස්සේ Tamanට තේරුමක් නැත්තම් ඒක බලා ගන්නත් ටූල් එකක් තියෙනවා. මේ ක්‍රොප් වුණාද කියලා හරියට බලා ගන්න. ඒකෙත් මම යට ලින්ක් එක දාන්නම්. ඒකට ගිහින් ඔයගොල්ලෝ ෆොටෝ එක අප්ලෝඩ් කරලා බලන්න ගන්නට. එතකොට මම කිව්වේ මොනවද? පික්සල් 600 by 600 තියෙන්න ඕනේ. JPG ෆෝමැට් එක කිලෝබයිට් 240ට අඩු වෙන්න ඕනේ. නැත්නම් සමාන වෙන්න ඕනේ. ඒව තමයි තියෙන්නේ. 7L තියෙන්න බෑ. අඳුරු වෙන්න බෑ.
කොණ්ඩේ හරියට මූණට වැටෙන්නේ නැතුව තියෙන්න ඕනේ. කණ්ණාඩි දාන්න බෑ. නැචරල් විදියට ඉන්න ඕනේ. ක්‍රොප් කරලා ගන්න අර අවුට්ලයින් එක කපලා ගන්න බෑ. එහෙම තියෙන්න ඕනේ. හරිනේ. හරියටම ෆොටෝ එක දාන්න ඕනේ. හරි එච්චරයි දැන් කියන්න තියෙන අපි යන් ටග් ගාලා බලන්න එහෙනම් ඇප්ලයි කරන සයිට් එක මම දාලා තියෙනවා යටින් ලින්ක් එක. ඒක මම කෙලින්ම ඒ ලින්ක් එකෙන් තමයි මේ දැන් යන්නේ. ඔන්න අපි සයිට් එකට ආවා. ඕක තමයි සයිට් එක. වෙන වෙන සයිට් වලට යන්න එපා. ඕකේ තියෙනවා ඔය කොළ පාට එක ක්ලික් කරන්න. ඊට පස්සේ අර ඔව් ඒ කියන්නේ ඕතරයිස් කරන කෝඩ් එකක් වගේ ඉල්ලනවා. ඒක දෙන්න අර ඔය තියෙන සාමාන්‍යයෙන් ඔය හැක් කරන්න බැරි වෙන ඔය කෝඩ් තියෙන්නේ. ඒක ගහන්න හරියට කැපිටල් සිම්පල් බලලා. හරිනේ ලේසි. දැන් ඔයාගේ ලාස්ට් නේම් එක ගහන්න, ෆස්ට් නේම් එක දාන්න, මිඩල් නේම් එක ගහන්න. ඔයගලන්ට මැද නමක් නැත්තම්, මුල් නමක් නැත්තම් යට තියෙනවා no middle name ටික් කරන්න. වැඩේ ඉවරයිනේ. කැපිටල්ද සිම්පල්ද? ප්‍රශ්නයක් නැහැ. කැපිටල් සිම්පල් ඕන එකක් ගහන්න පුළුවන්. මම නම් ඉතින් ඇප්ලිකේෂන් පුරා සාමාන්‍යයෙන් ගන්නේ කැපිටල්. මගේ නම රණසිංහ, අන්තිම නම මගේ නම ඉමේෂ් චවිදු රණසිංහ. එතකොට රණසිංහ මගේ අන්තිම නම, මුල් නම ඉමේෂ්, මැද නම චවිදු. පස්සේ මගේ මන්ත් එක දාන්න වෙනවා, බර්ත්ඩේ එක, දවස, අවුරුද්ද. හරිම ලේසි. ටක් ගාලා පුරවන්න පුළුවන්. හරිද? ඊට පස්සේ අපෙන් අහනවා ඔයා ඉපදුනේ කොහෙද කියලා. ඔයා ඉපදුනේ කොහෙද කියලා වාගේ පාස්පෝර්ට් එකේ තියෙනවා. ඒක දාන්න. ඔයා ඉපදුණු රට තමයි වාහන් ඉපදුණු රට දාන්න. ඊට පස්සේ අහනවා ඔයාගේ කන්ට්‍රි එක එලිජිබල් වෙනවද මේ DV ප්‍රෝග්‍රෑම් එකට කියලා. ඉතින් ග්‍රීන් කාඩ් ඇප්ලයි කරන එකට. ලංකාවට මේ පාර තියෙනවා. අපිට වෙනම ලිස්ට් එකක් තියෙනවා මේ එලිජිබල් නැති කන්ට්‍රීස් ටික දාලා. ඒ ටිකට ඒකේ ඉන්න රටවල කට්ටියට ඇප්ලයි කරන්න බෑ මේ පාර ග්‍රීන් කාඩ් එක සදා. ගිය පාර නම් තියෙනවා 2020 ග්‍රීන් කාඩ් එකට 838ක් මේ ලංකාවේ. එහෙනම් අපි ඊළඟට බලමු. ඊට පස්සේ අපේ ෆොටෝ එක අප්ලෝඩ් කරන්න කියනවා ඒගොල්ලෝ අපිට. හරි අපි දැන් මේ ෆොටෝ එක අප්ලෝඩ් කරමු. හරි ෆොටෝ එක ඇප්ලයි කරන්න. ෆොටෝ එක බලද්දි හරියට කරන්න. ඔය ඉන්කෙයා ඔෆ් කියන එකට මුකුත් ඕනේ නැහැ. අපි ඇඩ්‍රස් ලයින් දෙකකට මේක කරන්න. ඇඩ්‍රස් ලයින් දෙක කියන්නේ අපි හිතමු මගේ ඇඩ්‍රස් එක ආර්නෝ සිටි සර්කියුල් රෝඩ් පොතුපිටිය නෝර්ත් වාද්දුව. එතකොට ඔයගොල්ලෝ ඇඩ්‍රස් ලයින් 1 එකට මම නම් ගහන්නේ ආරුණ සිටි සර්කියුලර් රෝඩ් කියලා. ඇඩ්‍රස් ලයින් 2 එකට ගහනවා පොතුපිටිය නෝර්ත් කියන එක. සිටි එකට ගහනවා වාද්දුව කියන එක. හරිනේ. මේ විදිහට තමයි ඔයගොල්ලෝ කරන්න ඕනේ. පස් පෝස්ටල් කෝඩ් එක දාන්න. පෝස්ටල් කෝඩ් එක දාන්න නැත්නම් ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා ඔයගොල්ලන්ගේ නම ගහන්න. එතකොට එනවා පෝස්ටල් කෝඩ් එක. ඊට පස්සේ කන්ට්‍රි එක ශ්‍රී ලංකා දෙන්න. එතකොට ඔයගොල්ලන් අහනවා ඔයා දැනට කියන්නේ දැන් ඉන්නේ කොහෙද කියලා කන්ට්‍රි එක. දැන් ඔයා දැන්ට ඉන්න රට ඔයාගේ සිටිසන් එක කොහෙ වුණත් ඔයා දැන් ඉන්නේ කොහෙද කියලා දාන්න. ඊපස්සේ ෆෝන් නම්බර් එක දාන්න. කන්ට්‍රි කෝඩ් එක අනිවාර්යෙන් දාන්න. කන්ට්‍රි කෝඩ් එකත් එක්ක තමයි දාන්න ඕනේ. ධන 94 ගහලා ඔයගොල්ලෝ බිඳුව දාන්න එපා. කන්ට්‍රි කෝඩ් එක අපේ ධන 94 නේ. ධන 94 ඊට පස්සේ බිඳුව ගහන්න නැතුව ඉතුරු ඉලක්කම් ටික ගහන්න. ඊමේල් ඇඩ්‍රස් හරියට දාන්න. ඒකම ආයි දාන්න තියෙනවා.
ඊට පස්සේ ඔයාගේ এডুকেෂන් ලෙවල් එක. ඒ කියන්නේ අදට ඔයාගේ এডুকেෂන් ලෙවල් එක අහන්නේ. ඔය කියන්නේ ඔයා ඇප්ලිකේෂන් එක පුරවන තෙක් ඔයාගේ এডুকেෂන් ලෙවල් එක අහන්නේ. ඔයගොල්ලෝ අන්මැරිඩ්ද මැරිඩ් කියලා දාන්න. number of children වලට නැත්තම් බිංදුව කියලා අනිවාර්යෙන් දාන්න. හිස් තියන්න එපා, බිංදුව කියලා දාන්න. ඊපස්සේ කන්ටිනියු කරන්න. හරි ලේසි. ඔච්චරයි පුරවන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට විස්තර ටික ආයි බලන්න එනවා. අපි පුරවපු ටික ආයිමත් හරියට පුරවලද කියලා ඔහොම බලාගෙන යන්න. ඊට පස්සේ අපිට තියෙන්නේ සබ්මිට් කරන්න. සබ්මිට් කරාට පස්සේ ඔන්න ඔය වගේ එකක් එනවා. ඕක අනිවාර්යෙන්ම ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න. හන්නේ ස්ක්‍රීන්ෂොට් එකක් අරන් තියාගන්න. මොකද ඔයා දින්නද නැද්ද කියලා ඕකේ පෙන්නනවා කන්ෆර්මේෂන් නම්බර් කියලා නම්බර් එකක්. ওই නම්බර් එක තමයි ගහන්න තියෙන අපිට අපි දින්නද කියලා බලන්න. ওই නම්බර් එක කාටවත් දෙන්න එපා. ඔක පරිස්සමට පාවිච්චි කරන්න. ওই නම්බර් එකෙන් තමයි ඉස්සරහට වැඩ වෙන්නේ. ඔයගොල්ලෝ දින්නොත් ඔයගොල්ලන්ගේ නම්බර් එක තියන්න. මේ නම්බර් එක අනිවාර්යෙන් කාටවත් දෙන්න එපා. කන්ෆර්මේෂන් නම්බර් එක අනිවාර්යෙන් ඔයගොල්ලෝ ගාව පරිස්සම් නැතුව තියාගන්න. ලබන අවුරුද්දේ දින්නම තමයි දින්නද නැද්ද කියලා බලා ගන්න පුළුවන්. ওই නම්බර් එක ගහලා තමයි. කියන්නේ මේක ස්ක්‍රීන්ෂොට් එකක් අරලා ගන්න. නැත්නම් මේ පැත්තේ තියෙන print කියලා එකක්. print කියන එකෙන් ඔයගොල්ලෝ PDF එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරිද? මෙන්න මේ PDF එක පරිස්සම් කරලා තියාගන්න කියලා තමයි ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ. හරි මං හිතනවා ඔයගොල්ලන්ට හරිම ලේසි. මේ පාර පාස්පෝර්ට් දාන්න තිබ්බේ නැහැ. අප්ලයි කරන්න ලොකු කේස් එකක් තිබ්බේ නැහැ. ටක් කාලා කරන්න ඔයගොල්ලොන්ට. මට මතක තියෙන නොවැම්බර් 10 හරි මම ඩේට් එක දාන්නම්. නොවැම්බර් 10 හරි 9 හරි වෙනකන් තියෙනවා ඇප්ලයි කරන්න. අනිවාර්යෙන් ඇප්ලයි කරන්න. පාස්පෝර්ට් ඕනෙත් නැති හින්දා නිකන් ඇප්ලයි කරන්න. ලක් එකට ඇදුනොත් ඉතින් ජීවිතේම ගොඩ තමයි ඉතින් ඔයගොල්ලන්ට. හරි එහෙනම් අපි මේ වෙනම වීඩියෝ එකකින් හම්බුනොත් පස්සේ එහෙනම් ඔයගොල්ලෝ ප්‍රාර්ථනා කරනවා ග්‍රීන් කාඩ් ඇදෙන්න කියලා සියලු දෙනාට.